hello. අද අපි නයිට් කැම්ප් එකක් යන්න යන්නේ. ඉතින් කලින් වීඩියෝ එකේ වගේ කබරගල නයිට් කැම්ප් එකක් යන්න යන්නේ. අපි හයික් මෙතන තියෙනවා උමා හන්දියක්. එන බෝඩ් එකකුත් ගහලා තියෙන උඩ. ඉතින් යන්න දෙන්න උඩට. ඔය සෙට් එකම ඉතින් ඉස්සරහට යද්දී මම දැන් තිබ්බ පෙන්නන්න. ගොඩක් කට්ටිය මේ මෙතනින් එහා පැත්තේ වටේ පාරෙන් යන්නත් පුළුවන්. මේ පාර ටිකක් දුර වැඩි. මෙතන මෙහෙම මේ පාරේ මේකේ එනවත් එක්කම මෙහෙම කෙලින් පොඩි අඩිපාරක් තියෙන උඩට. ඒක යන්න පුළුවන් උඩට. ඒ පාර අරකට ළඟයි. ඒ ඉන්න ගොඩක් කට්ටිය යන්නේ මේ පාරේ. අද නම් සෙනඟ වැඩි ටිකක්. අද නම් 400 500ක් ඉන්නවා. සෙට් ලයින් එකේ වීඩියෝත් එක්ක. කැප් එකද මේ මෙතනක් දාලා මේ වටෙන් එන ඇත්තනේ මෙතනත් පාන දාලා තියෙනවා ටික ටික. කබරගල රොටි කඩේ මේ ඉස්සරහට අඩිපාර දිගේ යන්න තියෙන්නේ. මේ පැත්තෙන් සුපිරි view එකක් තියෙනවා. ලස්සන කඳුරියක් උඩට ගිහිල්ලා වෙන්නන්න මේ ටික. මොනවද යන්න වෙන පාර මේ හරින් පොඩියට කොත්මලේ සෑය පේනවා. මේ හරින් අම්බුලාව පේනවා. තව උඩට ඒ ටික සුපිරියට පේනවා. මේ ඩයල් එක මෙතනමයි වා. එදත් හිටියේ. නුවර පැත්තේනේ. ඒ සුපිරි බා. එතන ඉන්නවනේ. ඔය පළවෙනි කැම්ප් එක මෙතන සෙට් කරා. මේකේ 4 දිනෙකට වගේ ඉන්න පුළුවන්. තව මෙතන පල්ලෙහා සෙට් කරනවා. මේ හරිය අනිත් එක මෙතන තියෙන්නේ. රාඩේ ඉතින් බාබකියු පාරක් දාලා සින්දුවක් කියලා ආදරලා ඉන්නවා.
අන්තයක් ගහන්න යන්නේ. ගහ මේ ගින්දල් එහෙම ගහපුවම චින්තකයා ලිප පත්තු කරනවා. වැඩේ සෙට් කරන්න ඕනේ. අපේ චින්තකයා ඉන්නවා. රැට වැඩේ ඉන්නේ යා තමයි. අපේ කුක් ගෑස් එක ෆික්ස් කරන ගමන් ඉන්නේ. මේක මේ පොඩ්ඩක් නිකන්. මගේ account එක කාව මේ මේවා වෙන්නේ නැහැ මම ගැහුවට එන්නේ මම උඩින් මෙයා ගත්තා. ගෑස් එක ඇරියා? කුලම් පාරේ නම මේ ගෑස් එක අඩු කරා බෑග් එකයි අඩේ නිව්වා මං ඒක චීචි ඩිඩින් ගාය ඔක්කොම ඉතින් කන්ද හරි යටින් තියපන්. මටේට තියපන්. වව් යමයි චින්තක. මේක දෙන්න පොඩ්ඩක්. ඒක මගේ මේ මෙතන බෝතලයක් කුරු කරලා ඕ මං කෙස් ගහක් දැම්මේ කවුද මං ඒක බල්ලා. මේ මුර රට මේකට දාන්න යන්නේ මෙපා කවුරු. එතන මදි ඔව් ඈ. ඔය චින්තකම කොහෙන්ද මේ අරකට ඒකක් හදෙ මෙතන බයි බයි. චින්තකය නියමයි. පාට වැඩිද කොහෙද? සීනි නැතුණත් ඒක නියමයි. මේ කැල්ලක් කරනවා. රාට ගිනි මැලක් ගන්න දර ටිකක් හොයාගන්න යන්න ඕනේ. මෙතනින් පල්ලෙහා පොඩ්ඩක් තියෙනවා දර. දර ටිකක් හොයාගෙන යන්න ඕනේ. දර ටිකක් හොයාගන්න. Come on, Patu. මේක දිරලානේ. වරේ. මේක මෙහෙම ගෙනියමු. ඕක කොට උස්සපස්ස දීපු. මේ අඬුට කඩවගෙන. හරි හරි මට උස්සන්න පුළුවන්. එපා. පොඩි ඉන්න. මෙන්න පාතර තියෙනවා. බොරුවට යන්න එපා. ඔය මේ තියෙනවා. අර අරෙහිත් තියෙනවා බා. ඒ සතිය බේම් බලපන් කිව්වා. මේ තියන්නේ අකෝ. එල්ටි ගහන්න පයිප් වල දල් ටික අරන් ඉන්න. කොට ටිකක් තියෙනවා බා. ඕක මේ බලන්න ඉතල අමුද කියලා. නෑ අමු නෑ මේ ගිනි අරගෙන තියෙන්නේ. අර සුදුරුම කබරගන්න ඉන්න බැලුනා මම හිතා හිටියා ඔන්න අපේ චින්තකය වැඩ. චින්තකය වෙන්නේ කරපිංච ටික කරලා දාලා මිනිස් ටිකක් දාලා සීසනින් කියුබ් එකක් දාලා මේ මස් ටික දාමු මේ නෝනේ. සීසන් වෙන්න දාලා තියෙනවා එතන මේ වැඩේ වෙනවා. එතන ගිනි මැලයක් අපි ගහලා තියෙනවා. මෙතන කැම්ප් එක ගහලා තියෙනවා. මේ ගහපු ටයිම් ලැප් එක ඊළඟට වරට්ටියට බලා ගන්න පුළුවන්. ඔහොම තමයි ඉතින් අපේ වැඩේ වෙන්නේ. හෙලෝ අපි උදෙන්ම හැරියා. වටේ පේනවාද කොහොමද වටේ තියෙන view එක? මේ පයින්ස් අස්සෙන් පයින්ස් ගස් අස්සෙන් මේ ඉර පායන්න කලින් ඒ ටික සුපිරියට පේනවා. වටේ පේනවාද කොහොමද කියලා. මෙතන උඩ ගල තියෙනවා. එතන උදේ පාන්දර සුපිරි view එකක් තියෙනවා. දෙන්න කියලා වෙන්නන්න තව ටිකකින්. ඔහොම තමයි ඉතින් උඩට view එක තියෙන්නේ.
මෙතන තව කැම් ටෙන් ගාපු සෙට් එක. මේ පැත්තෙන් තමයි ඉර උඩට එන්නේ. මේ මෙතන පොඩි GoPro කරන එක පේන්න කොත්මලේ ජලාශය ලස්සනට ඒක පේනවා. මේ හරිය පේනවා ඒක කට්ටියට. මේ මීදුම මෙතන ඒක ලස්සනට තියෙනවා හැම වටේටම. ඉතින් පල්ලෙහා ලොකු පල්ලමක් තියෙනවා. මේ එතන ටෙන්ට් එකක් ගහලා තියෙනවා ආපු කට්ටියක්. එතනත් ගහලා තියෙනවා. ඉතින් මේ ටික නම් පොඩ්ඩක් ඩේන්ජර්. ඉතින් ටෙන්ට් ගහන ටික රැයලා පරිස්සමෙන් ඉන්න ඕනේ. මම ඉතින් පල්ලම දිගන්නේ. මෙතන සිරිපාද පේනවා. ඉන්න මේ හරි සිරිපාද පේනවා. ලයිට් එකක් දාලා තියෙනවා. මේ හරි කඳුළු ටික ලස්සනට පේනවා. තාම ඉර පායලා නැහැ. දැන් වෙලාව ඇවිල්ලා. දැන් වෙලාව ආයේ කාලයි. තාම ඉර පායලා නැහැ. ආයේ වීව් එකේ තියෙන්නේ. වේ සමහර කට්ටිය නිදි තාම. මෙතන තමයි කට්ටිය ඇවිල්ලා ෆොටෝස් ගන්න. සමහර කට්ටිය මේ මෙතනින් ඇවිල්ලා මේ කොහොම එන උඩට මෙතන ටෙන්ට් එක ගහන්න. එහෙමත් ගියා කට්ටියක්. මොකද ඉතින් රෑ හිටියා. පල්ලෙහාටලා පොඩ්ඩක් හිටියා. උඩට යන්න බැරි හින්දා. යාළුවා තව ෆොටෝ එක පෙන්නන්න කියලා. ඒකලා අන්තිම ගාලා. ජෙනිකෝ මස්සන්ගේ ගා ෆොටෝ එක මාරු කරලා පෙන්නවා. ඉද්දකි මේ කන කීවා. ලග්ගෝ. යාර මාළුවගේ චින්තකයක්. මාළුවගේ තියෙනවා. උන්දි කමන තියෙනවා. උණු ගෙඩිය මොකක්ද කරලා රාජිත. උණු ගෙඩිය ඔම්ලට් එකක් දාලා. ඔම්ලට් එකක් දාන්න පුළුවන්. එහෙනම් ඒක ඉල්ල ගන්න. උන් බල්ලයට බහිනවනේ ඒක ඉල්ලන්නේ. අර කෑන් එක අර යන්න දෙන්නේ. ඔල්ලා රොටි හදනවා. දැන් ඌ ආයෙ විල වතුර වැඩි වෙන සීන් එකක් කියලා ඊට පස්සේ.
ඉතින් අපි කබරගල නයිට් කැම්ප් එක ඉවරලා පල්ලෙහාට වයින්නවා ඉන්නේ. දැන් පොඩ්ඩක් නාගන්න යන්න ඕනේ. බලන්න එන්න ගෙදර යනවා. ඔන්න අපි කබරගල ගිහිල්ලා එන් ගෙදර අවතරයි. මෙතනින් මගේ වීඩියෝ එක ඉවර කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් කියන්න තියෙන්නේ මම Instagram follow කරන්න යට name එක යනවා. channel එක subscribe කරලා නැත්නම් channel එක අනිවාර්යෙන් subscribe කරන්න. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකකින් set වෙමු.